Hello everyone. අද මම ඔයගොල්ලන්ට අරගෙන ආවේ ගොඩක් වෙනස් මාතෘකාවක්. ඒ මාතෘකාව තමයි used to. ඉතින් මේකෙදි අපි කතා කරන්නේ අපි යම්කිසි දෙයක් අතීත කාලයේදී කරන්න පුරුදු වෙලා සිටියා. සහ මොකක් හරි දෙයක් වර්තමානයේ කරන්න පුරුදු වෙලා ඉන්නවා සහ යම්කිසි දෙයක් කරන්න පුරුදු වෙමින් ඉන්නවා කියන වාක්‍ය රටාවන් පිළිබඳ තමයි අපි මේ යටතේ කතා කරන්න යන්නේ. ඉතින් වැඩි කතා බහ නොකර අපි යමු වීඩියෝ එකට. මුලින්ම අපි බලමු අතීත කාලයේදී අපි යම් දෙයක් කරන්න පුරුදු වෙලා හිටියා කියලා කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. මේකට අපි භාවිතා කරන ස්ට්‍රක්චර් එක තමයි අපි මුලින්ම ලියන්න ඕනේ. එහෙම නැත්නම් මුලින්ම කියන්න ඕනේ සබ්ජෙක්ට් එක. සබ්ජෙක්ට් කියන්නේ ඒ ක්‍රියාව කරන්න පුරුදු වෙලා ඉන්න කෙනා. පුරුදු වෙලා හිටිය කෙනා කතෘ. එහෙම නැත්නම් අපි කියනවා කතෘ කියලා. ඊළඟට අපි අනිවාර්යයෙන්ම භාවිතා කරන්න ඕනේ used to. used to වලින් පස්සේ අපිට සිද්ධ වෙනවා verb එක. එහෙම නැත්නම් ක්‍රියාපදය ලියන්න. ක්‍රියාපදයෙන් පස්සේ අපි object එක එහෙම නැත්නම් ඉතිරිය ලියනවා. ඉතින් මේකෙදි අපි බලමු උදාහරණය. මම රූපවාහිනිය නැරඹීමට පුරුදු වෙලා හිටියා. එහෙම නැත්නම් මම රූපවාහිනිය නරඹන්න පුරුදු වෙලා හිටියා. හරි. මේකෙදි subject එක ගත්තාම මම. ඒ කියන්නේ පුරුදු වෙලා හිටියේ මමනේ. එතකොට I. ඊළඟට පුරුදු වෙලා හිටියා කියලා අනිවාර්යයෙන්ම කියන්න ඕනේ used to. ඊළඟට මොකටද පුරුදු වෙලා හිටියේ? අපි අනිවාර්යෙන් ඊළඟට කියන්න ඕනේ verb එක. එහෙම නැත්නම් ක්‍රියාපදය. නරඹන්න watch. මොකක් නරඹන්නද? රූපවාහිනිය. ටෙලිවිෂන්. එහෙම නැත්නම් TV කියලා අපිට ගන්න පුළුවන්. I used to watch television. ඉතින් මේ විදිහට අපිට පුළුවන් ඕනම වාක්‍යයක් ඕනම විදිහකට අපි යම්කිසි දෙයක් කරන්න පුරුදු වෙලා හිටියා කියලා හදාගන්න. මම එහෙ යන්න පුරුදු වෙලා හිටියා. කොහොමද කියන්නේ? I used to go there. I used to go there. ඉතින් මේ වගේ අපිට පුළුවන් subject එක used to verb සහ object එක පාවිච්චි කරලා අපිට ඊටම පහසුවෙන් මේ වාක්‍ය ගොඩනගාගෙන අපි යම්කිසි දෙයක් කරන්න පුරුදු වෙලා හිටියා කියලා ඉංග්‍රීසියෙන් කියන්න. ඊළඟට අපි යම්කිසි දෙයක් කරන්න පුරුදු වෙලා ඉන්නවා. ඒ කියන්නේ ඒක වර්තමාන කාලයට අදාළ දෙයක්. ඒ කියන්නේ පුරුදු වෙලා හිටියා වෙනයි, පුරුදු වෙලා ඉන්නවා වෙනයි. මේකෙදි අපි භාවිතා කරන්න ඕනේ අපි මුලින්ම ලියන්න ඕන ස්ට්‍රක්චර් එක ගත්තාම සබ්ජෙක්ට් එක. ඒ කියන්නේ ඒ ක්‍රියාව කරන්න පුරුදු වෙලා ඉන්න කෙනා කවුද කියලා තමයි අපි මුලින්ම කියන්න ඕනේ. ඊට පස්සේ අනිවාර්යයෙන්ම අපි be verb එකක් පාවිච්චි කරන්න ඕනේ. am, is, are. ක්‍රියාව කරන්න පුරුදු වෙලා ඉන්න පුද්ගලයා මම නම්, ඒ කියන්නේ I නම් අපි පාවිච්චි කරන be verb එක තමයි am. මේ ක්‍රියාව කරන්න පුරුදු වෙලා ඉන්න පුද්ගලයා එක් පුද්ගලයෙක් නම්, ඒක වචනයක් නම් අපි ඒ සමග භාවිතා කරන be verb එක තමයි is. ඒ වගේම මේ ක්‍රියාව කරන්න පුරුදු වෙලා සිටින පුද්ගලයා එක්කෙනෙක් නොවේ. කතෘ බහුවචනයි නම් අපි භාවිතා කරන්නේ ආ කියන be verb එක. ඉතින් be verb එකෙන් පස්සේ අපි අනිවාර්යයෙන්ම දානවා used to. used to වලින් පස්සේ අනිවාර්යයෙන්ම අපි දානවා verb එක. හැබැයි verb එක අපි නිකම්ම ලියන්නේ නැහැ. verb එක අගට ing එකතු කරනවා. ඒ කියන්නේ present participle form එකෙන් තමයි අනිවාර්යයෙන්ම verb එක තියෙන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් object එක ලියන්න. මම එහෙ යන්න පුරුදු වෙලා ඉන්නවා. I am used to going there. I am used to going there. ඉතින් මේ වගේ ඕගොල්ලන්ට පුළුවන් ඕනම වාක්‍යයක් මේ ස්ට්‍රක්චර් එක පාවිච්චි කරලා ගොඩනගා ගන්න. ඊළඟට අපි බලන්න යන්නේ අපි යම්කිසි දෙයක් කරන්න පුරුදු වෙමින් ඉන්නවා කියලා කියන්නේ කොහොමද කියලා. අපි ඒකට භාවිතා කරනවා මෙන්න මේ ස්ට්‍රක්චර් එක. අපි මුලින්ම කියන්න ඕනේ කවුද මේ පුරුදු වෙමින් ඉන්නේ? කලින් වගේමයි කතෘ. ඊළඟට අපි අනිවාර්යයෙන්ම දාන්න ඕනේ be verb එක. am, is, are තුන් දෙනාගෙන් එක්කෙනෙක් දාන්න ඕනේ. ඊට පස්සේ අපි එකතු කරනවා වචනයක්. ඒ තමයි getting. I am getting. ඊළඟට අපි භාවිතා කරනවා used to. used to වලින් පස්සේ සුපුරුදු පරිදි අපි verb එක භාවිතා කරනවා. verb එක තියෙන්න ඕනේ අනිවාර්යයෙන්ම ing form එකේ. ඊට පස්සේ verb එකෙන් පස්සේ අපිට පුළුවන් object එක භාවිතා කරන්න. උදාහරණයක් විදිහට
මම එහෙ යන්න පුරුදු වෙමින් ඉන්නවා. I am getting used to going there. I am getting used to going there. අන්න ඒ වගේ අපිට පුළුවන් අපි යම්කිසි දෙයක් කරන්න පුරුදු වෙමින් ඉන්නවා කියලා මේ ස්ට්‍රක්චර් එක පාවිච්චි කරලා අපිට ඕන විදිහට වාක්‍ය ගොඩනගා ගන්න. ඉතින් අද මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වුණා නම් ඔයගොල්ලන්ට පුළුවන් මගේ වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මේ වීඩියෝස් ඔයාලගේ යාළුවෝ අතරට ෂෙයා කරන්න. ඊට අමතරව මේ වගේ වීඩියෝස් ඔයගොල්ලන්ට ගොඩක් වටිනවා නම් සහ මේ වගේ වීඩියෝස් ඉදිරියටත් බලන්න කැමති නම් ඔයගොල්ලන්ට පුළුවන් මගේ channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වුණා කියලා. ඉතින් ආයෙත් ඉක්මනින්ම මේ වගේ වීඩියෝ එකක් අරගෙන එන්නම්. එතකන් හැමෝම පරිස්සමින් ඉන්න. Catch you later.